මානව සම්පත් කළමනාකරණයේදී අප ආදරණීය ඉංජිනේරුතුමනි ඉතිරි අධිකාරි දෙපළගෙන්ද මා සමග එකතු වෙන අනිකුත් සහෝදර සහෝදරියනි විශේෂයෙන්ම අපේ දේශගුණවෙනි, මා හිතන්නේ අවුරුදු 56ක් වෙච්ච මට මං ජීවිතේ මගේ අත්දැකීම් ලබාගෙන කිසියම් රාජකාරණයේ ගමනක් ඇවිත් තියෙනවා. මං අද මගේ ජීවිතේ මං ඔබතුමාගේ දේශනය තුළින් මහත් වූ සම්පතක් උකහා ගත්තා. මගේ ජීවිතයේදී, මගේ පවුල් ජීවිතයේදී, රාජකාරී ජීවිතයේදී මෙතෙක් මගේ අතින් සිදු වූ අඩුපාඩුකම් අඳුනගත්තා. මං කොතනද ඉන්න ඕනේ කියලා අඳුනගත්තා. ඒ නිසා මේ සාර්ථක වැඩ පිළිවෙලක් මං අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා අපේ විදුලි ඉංජිනේරුතුමාට. මේ වැඩ පිළිවෙල මං හිතන්නේ අද අපි එක් කරගෙන ඇවිල්ලා ඇත්තේ මේ අපි එක්ක රාජකාරි කරනකොට හොඳම කොටස ඔබතුමා තෝරාගෙන ඇත්තේ අපේ විදුලි අධිකාරි මහත්තයා. මොකද සාමාන්‍ය තැනකට එකතු කරගෙන යන්නේ එහෙම අය. නමුත් මේක මා හිතන්නේ අපිත් එක්ක එකට වැඩ කරන දුර්වල සහෝදර සහෝදරියෝ ඉන්නවා. ඒ අයට ඉතාම වැදගත් අලුතෙන් හිතන්නට, මේ අලුතෙන් හිතන්නට අවස්ථාවක් ලැබිලා තියෙනවා. විදුලි බල මණ්ඩලයේ වැටෙමින් පවතින විවේචන තියෙනවා මහා ගොඩක්. අද ඔක්කොම කතා කරන ස්ථාන. ඇත්තටම ප්‍රාදේශීය කාර්යාලවල මේ වන් වැඩමුළු කරලා හැමෝම බොහොම ඉහළින් දකින්නේ පෞද්ගලික ක්‍රමය තුළ සාර්ථකත්වය දකින්න. නමුත් මෙවන් වැඩමුළු වල තුළින් විදුලි බල මණ්ඩලයේ හැටියටම අපට සාර්ථක ගමනක් යන්න පුළුවන්. මං ගොඩක් කාලය ගන්නෙ නෑ. මං අනේක වාරයක් ස්තුතිවන්ත වෙනවා මෙවන් වැඩ පිළිවෙලක් සකස් කරපු අපේ විදුලි බල මණ්ඩලයේ කාර්ය නියමිත ඉහළ නිලධාරි මහත්මයාට, එමෙන්ම මේ අපට මේ ගමන් මඟ පෙන්නපු ඔබතුමාට අනේක වාරයක් ස්තුතිවන්ත වෙමින් මේ මෙහි මා දැකපු හොඳම දේ අපේ ප්‍රධාන නිලධාරි මහත්තුරුන් මේ වැඩ පිළිවෙල තුළ ඉන්නවා. ඒ නිසා මේ සුළු සේවකයින් වන අපි අතින් සිද්ධ වෙන අඩුපාඩුකම් ගැන ඒ අය බොහොම නිවි හැඟිල්ලේ නම්‍යශීලීව හිතයි. මොකද මේක අපිට විතරක් කරලා අපිව උඩට ගන්න හැදුවට හරියන්නේ නෑ. ඒ මහත්තුරු තුළටත් මේක ගලාගෙන යන නිසා ඒ අය අර ඉවසීමෙන් සැනසෙල්ලේ අපි වගේ සුළු සේවකයින් අතින් සිදුවෙන දේවල් ගැන නම්‍යශීලීව හිතයි. මේ වැඩමුළුව තුළින් ඒ අයගේ මනස හොඳ තත්ත්වයකට පත් වෙනවා අපි දකිනවා. අපිට අපේ විදුලි අධිකාරිතුමා බොහොම කරුණාවන්තයි. එතුමා තව තවත් අපිට අපේ අඩුපාඩුකම් හොඳට පෙන්වලා දෙයි. ඒ සම්පත අපට ලබා දීම ගැන නැවත නැවතත් ස්තුතිවන්ත වෙමින් සියලු දෙනාටම සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.